channel time with Dhari. ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද මම කරන්නේ පුංචි බබාලා ඉන්න ඕනම ගෙදරක තියෙන පැස්ටා වලින් පුංචි ඇක්ටිවිටි එකක්. අපි නම් බලමු කොහොමද මේ ඇක්ටිවිටි එක කරන්න කියලා. අද අවශ්‍ය ද්‍රව්‍ය ඉතින් මුලින්ම මම මෙන්න මේ විදිහට පැස්ටා අරන් තියනවා වෙළඳ පොලේ. Tamanට කැමති විදිහකට කැමති ඩිසයින්ස් වලින් පැස්ටා ගන්න පුළුවන්. ඉතින් මම අද මුලින්ම කියලා දෙන්න කොහොමද හරි විදිහට පැස්ටා එක කලර් කරගන්නේ කියලා. හරි එහෙනම් අපි ගිහින් බලමු අද වීඩියෝ එකට. මුලින්ම මේ විදිහට Taman කැමති ප්‍රමාණයකට පැස්ටා ගන්න. මම කප් එකක වගේ ප්‍රමාණයක් අරන් තියෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා white vinegar විනාකිරි. ඊට පස්සේ food coloring එකක් සහ මේ විදිහ ziploc bag එකක්. ඊට අමතරව පැස්ටා එක dry කරගන්න මේ වගේ tray එකක් ඕනේ. හරි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ziploc bag එක open කරලා ඒකට white vinegar මේස හැන්දක ප්‍රමාණයක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකට ෆුඩ් කලරින් දාගන්න ඕනේ. බිංදු 7ක් 8ක් වගේ දාගත්තාම ඇති. දැන් මේ දෙක විනාකිරි සහ ෆුඩ් කලරින් චුට්ටක් හොඳට මික්ස් කරලා ඒකටම අපේ පැස්ටා එක දාගන්නවා මේ විදිහට. දැන් හොඳින් මේ බෑග් එකේ කට වහලා හැම පැස්ටා එකකම ෆුඩ් කලරින් මේ විදිහට ගාව ගන්නවා. මේ තියෙන්නේ අපි හොඳින් පැස්ටා වල කලර්ස් ගාගත්ත පැස්ටා එක. දැන් අපි මේක ඩ්‍රයි කරගන්න යන්නේ. ziploc bag එක ඇරලා මෙන්න මේ විදිහට අපේ tray එකට දාගන්න ඕනේ. දැන් මේක අපි පැයක් විතර හොඳට වේලෙන්න තියලා තියෙනවා. තියෙන්නේ මම කලින් කලර් කරගත්ත පැස්ටා එකක්. අපිට පුළුවන් මේක අවුරුදු 4ට වඩා අඩු පුංචි දරුවන්ට නූලකට මේවකින් එක අමුණන්න, ඒගලන්ට කොලයක ගම් ගාලා දීලා මේව අලවන්න, ඒ ඕනම විදිහකට එයාලට මේවා නිර්මාණ කරන්න පුළුවන්. ඒත් එක්කම අවුරුදු 5ට වැඩි අපේ දරුවන්ට රූපයක් බලාගෙන ඒක උඩ මේ පැස්ටා තියන්න පුළුවන්. ඊට අමතරව එයාලා කැමති ටෝයි එකක් මොන හරි සෙල්ලම් බඩුවක් ඉස්සරහ තියාගෙන අම්මලාට කියන්න පුළුවන් මේ විදිහට ඔයා මේ සතාව නිර්මාණය කරන්න කියලා. ඒ විදිහට කැමති විදිහකට දරුවන්ට මේ පැස්ටා වලින් නිර්මාණ කරන්න දෙන්න පුළුවන්. හරි එහෙනම් අපි අද කරලා බලමු කොහොමද මේ පැස්ටා වලින් නිර්මාණයක් කරන්න කියලා. මම අද ඔයාලට ඩයිනෝසර් පොසිල් එකක් හදන හැටි කියලා දෙන්නම්.
ෆොසිල් එක. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න. මම ෆොටෝස් දාන්නම් ඔයාලට තවත් අදහස් ගන්න. ඒ වගේම මේ ලොක්ඩවුන් දවස්වල දරුවන් එක්ක ගෙදරට වෙලා මේ වගේ ලස්සන නිර්මාණ කරන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ගෙදරම තියෙන පුංචි දේවල් විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් ඔයාද නම් මගේ channel එකේ වීඩියෝ එකක් බලන්න ආදරෙන් මතක් කරනවා channel එක subscribe කරන්න කියලා. ඒ වගේම ඒ ළඟ තියෙන bell button එකත් click කරන්න. මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයා මගේ channel එක subscribe කරපු යාළුවෙක් නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න, comment කරන්න, යාළුවෝ අතර share කරන්න. එහෙනම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්. එතකම් පරිස්සමෙන් ඉන්න. bye.